සුබ දවසක් ඔයාලා හැමෝටම. ලෝකයේ මේ වෙනකොට වැඩියෙන්ම ඩවුන්ලෝඩ් වෙන ඇප් එක ත්‍රෙඩ් ගැන තමයි ඔයාලා එක්ක කතා කරන්න යන්නේ. සෝෂල් මීඩියා තුල විශාල පෙරයක් ඇති කළ ත්‍රෙඩ් ගැන මෙම වීඩියෝවෙන් ඔබ සමග බෙදා ගැනීමට අප සූදානම්. අංක 1 ත්‍රෙඩ් කියන්නේ මොකක්ද? ත්‍රෙඩ් යන යෙදුමේ අර්ථය නූල් වේ. නමුත් ට්විටර් හරහා කමෙන්ට් වලට අදහස් හුවමාරු කිරීමට නිතරම භාවිතා වුණ වචනයක් වන්නේ ත්‍රෙඩ්. මාක් සකර්බර්ග්ට අයිති මෙටා කම්පැනි එකේ ඉන්ස්ටාග්‍රෑම් ඇප් එක හරහා සම්බන්ධ වන තවත් ඇප් එකකි ත්‍රෙඩ්. මෙමගින් ෆොටෝ සහ කමෙන්ට් ෂෙයා කිරීමේ හැකියාවක් ඇත. මාක් සකර්බර්ග් ට්විටර් ගිණුමට ගහපු තවත් කොපියක් තමයි ත්‍රෙඩ් කියන්නේ. අංක 2 ත්‍රෙඩ් ඇති වුණේ කොහොමද? මාක් සකර්බර්ග් ඉලෝන් මාස්ක් සමග ප්‍රසිද්ධ මතගැටුමකට එළඹෙනවා. මොවුන් දෙදෙනා එකිනෙකා සමග ගැටීමට තම තමන්ගේ සෝෂල් මීඩියා ඇප් භාවිතා කළා. මොවුන්ගේ සටන අවසන් වුවත් මාක් සකර්බර්ග් නොහිතපු වෙලාවක ත්‍රෙඩ් ඇප් එක එළි දක්වනවා. ඉලෝන් මාස්ක්වත් ට්විටර් සමාගමවත් මාක් මෙවැන්නක් කරන බවට දැනගෙන හිටියේ නෑ. ට්විටර් වල කිසිම සූදානමක් නැති වෙලාවක මේ ත්‍රෙඩ් ඇප් එක එළි දැක්වුවා. මෙමගින් මාක් සකර්බර්ග් ඉලෝන් මාස්ක්ට නොහිතපු වෙලාවක වර්චුවල් ප්‍රහාරයක් දියත් කරා හා සමානයි. මෙමගින් ඉලෝන් මාස්ක් කිසිදා නොහිතපු විදිහකට ට්විටර් ඇප් එකට වඩා ත්‍රෙඩ් ඇප් එක ලොකු කුඩා කවුරුත් අතර ඉතා වේගයෙන් ජනප්‍රිය වුණා. ඉලෝන් මාස්ක්ට වඩා මාක් සකර්බර්ග්ට සෝෂල් මීඩියා පිළිබඳ දැනුමක් ඇති බව මින් පැහැදිලි වෙනවා. අංක 3 ත්‍රෙඩ් ඇප් එක භාවිතය. ඇප් එකක් නිර්මාණය කර අවසන් වූ විට එය සීමිත රටවල් කිහිපයකට පමණක් මුදා හරි. නමුත් මෙටා සමාගම විසින් ත්‍රෙඩ් ඇප් එක එකවර ලෝකයේ සියලුම රටවල් වලට ඩවුන්ලෝඩ් කිරීමේ පහසුකම ලබා දුන්නා. එමගින් ඔවුන් ලෝකයේ සිටින සෑම කෙනෙක්ගේම අවධානයට ලක්වන්නටත් පුළුවන් වුණා. ඉන්ස්ටාග්‍රෑම් ඇප් එකෙන්ම මෙම ත්‍රෙඩ් ඇප් එකට පිවිසීමටත් භාවිතයට ඉතා පහසු වන අන්දමටත් මෙම ඇප් සකස් කරලා තියෙනවා. මුල් පැය කිහිපය තුළ මිලියනයේ සිට මිලියන 10 දක්වාත් පැය 24ක් තුලදී කෝටි 7 දක්වා ත්‍රෙඩ් ඇප් එකට මිනිසුන් එකතු වෙලා තියෙනවා. ට්විටර් ඇප් එකට අකමැති බොහෝ පිරිසක් කෙටි කාලයක් ඇතුළත මෙම ත්‍රෙඩ් ඇප් එක වැළඳගත්තා. මෙමගින් මෙම ඇප් එක මිනිසුන් අතර කෙතරම් ජනප්‍රිය වී ඇතැයි ඔබටම බලා ගන්න පුළුවන්. අංක 4 ඉලෝන් මාස්ක් බියට පත්වීම. ත්‍රෙඩ් ඇප් එකේ ජනප්‍රියත්වය නිසා ට්විටර් සමාගම පසුබෑමකට පත් වුණා. මෙම ආන්දෝලනාත්මක සිදුවීමෙන් බියට පත් වූ ඉලෝන් මාස්ක් මෙටා සමාගමට විරුද්ධව නීතිමය පියවර ගැනීමට සූදානමින් සිටී. ඔවුන් චෝදනා කරන්නේ මෙටා සමාගම ඔවුන්ගේ බුද්ධිමය දේපල සොරකම් කළ ඇති බවයි. ලෝකයේ ධනවත්ම පුද්ගලයන් දෙදෙනාගේ ගැටුම නිසා ඉලෝන් මාස්ක් මේට ප්‍රතිචාරයක් ලෙස ඉදිරියේදී කුමක් කරාවිද යන්න අපි බලාගෙන සිටිමු. මෙතනින් අප ඉදිරිපත් කළ වීඩියෝව අවසන් වෙනවා. වීඩියෝව හොඳ නම් ලයික් කර තව කෙනෙකුට බලන්නත් ෂෙයා කරන්න. අමතක නොකර අප සබ්ස්ක්‍රයිබ් කර අප සමග එකතු වෙලා ඉන්න.